දරුවන් මම අද කතා කරන්න යන්නේ 2015 රවි කරුණානායකට විරුද්ධව කොළඹ මහාධිකරණයේ තිබූ නඩුව පිළිබඳව. මෙම නඩුවේ පවරලා තිබුණේ රාජ්‍යයෙන් පවරලා තිබුණේ කියන්නේ නීතිපති දෙපාර්තමේන්තුවෙන් පවරලා තිබුණේ ඔහුගේ කිරුළපණයේ ස්ටෑන්ඩර්ඩ් චාටර්ඩ් බැංකුවේ එකක් ගිණුමට ඇමරිකාවේ ජීවත් වන ව්‍යාපාරිකයෙකු වන රාජ රාජරත්නම් කියන පුද්ගලයා විසින් එවන් ලැබූ ඇමරිකානු ඩොලර් මිලියන 3ක් සම්බන්ධ නඩුව. දැන් මේක විනිමය වංචාවක් හැටියට තමයි ඒ අවස්ථාවේදී මේ නඩුවේ කාරණා හැටියට දක්වලා තියෙන්නේ. ඒක තමයි චෝදනාව. එතකොට මෙම නඩුවෙන් රවි කරුණානායක නිදහස් කරනු ලැබුවා. දැන් මෙතන තියෙන මේ සිද්ධිය අධ්‍යයනය කරනකොට මට මතක් වෙනවා මෙන්න මෙතෙන්දී කොළඹ හයිකෝට් නම්බර් 1 පළවෙනි හයිකෝට් නම්බර් 1 වල තමයි මේ නඩුව ඇහුවේ. නම් නඩුව තීන්දුව දෙන්නේ හයිකෝට් නම්බර් 4 වල. එතකොට එදා තීන්දුව දෙන දවසේ 4 වලට මේක ට්‍රාන්ස්ෆර් කරනවා. ට්‍රාන්ස්ෆර් කරලා එතන ඉන්න විදිචකාරවරිය නඩු තීන්දුව දීලා, ඒ කියන්නේ නඩු තීන්දුව මෙයා නිදහස් කරලා එදාම මෙයා විශ්‍රාම ගන්නවා. ඉතින් එතකොට නඩු තීන්දුවෙන් මෙයා නිදහස් කරනු ලැබුවා පමණයි. දැන් ලංකාවේ නඩු පැවරීම පිළිබඳව ඒ ක්‍රමවේදය දක්වලා තියෙන්නේ අපරාධ නඩු විධාන සංග්‍රහයේ. දැන් අපරාධ නඩු විධාන සංග්‍රහයේ පැහැදිලි ප්‍රතිපාදන තියෙනවා. යම් කිසි කෙනෙක් නඩුවකින් නිදහස් වුණොත් ඒ නිදහස් වීමට හේතු වුණේ නඩුවේ යම් කිසි වරදක් තියෙනවා නම් ඒ වරද නිවැරදි කරලා නැවත නඩුව පවරන්න පුළුවන් කියලා. දැන් මෙතෙන්දී මෙයා නිදහස් වුණා විතරයි. ඉතින් ඒ නිසා නඩුවක් නැවත පැවරීමේ හැකියාව තිබුණා. මොකද චෝදනා පත්‍රයේ පිළිබඳ ප්‍රශ්නයක් තිබුණේ. දැන් චෝදනා පත්‍රයේ මෙයාට මේ තිබුණා මෙයා මෙන්න මේ අහවල් දවසේ මෙයාගේ ගිණුමට මෙච්චර මුදල් ප්‍රමාණයක් ආවා කියලා. දැන් විනිශ්චකාරවරිය තීන්දුවේ සඳහන් කරලා තියෙනවා මේ කියන මුදල් ප්‍රමාණය මෙයාගේ ගිණුමට හරියට ආවද කියන එක පිළිබඳ හරියට පැහැදිලි බවක් නැහැ කියලා. දැන් ඇමරිකාවෙන් ආවා කිය මුදල් එව්වා කියන එක සම්බන්ධයෙන් ඔහුට විරුද්ධව තිබුණු චෝදනාවට, ඒ කියන්නේ ඒ චෝදනාව විතරනේ තවත් චෝදනාවලට ඔහු වැරදි කර වුණා. ඔහු තාමත් හිරගෙදර, තාමත් හිරබත් කනවා. ඉතින් දැන් මෙතන මුදල් ලැබුණු එක්කෙනා එයා නිදහස් වෙලා ගිහිල්ලා ඉවරයි. දැන් එතකොට දැන් මෙතන දැන් මේ නිදහස් කිරීම පිළිබඳව කතා කරනකොට විශේෂයෙන් දැනගත යුතු කාරණාවක්, එතකොට එයා මුදල් ඇමතිවරයා. එතකොට මේ වගේ මුදල් ඇමතිවරයෙක් කියලා කියන්නේ ඉතින් බලගත්තු කෙනෙක් දේශපාලනික වශයෙන්. ඉතින් එවැනි අය සම්බන්ධයෙන් නීතිය ක්‍රියාත්මක වීමේදී අර සාමාන්‍ය මිනිසෙකුට ක්‍රියාත්මක වන නීතිය නෙමෙයි ලංකාවේ ක්‍රියාත්මක වෙන්නේ. ඒක තමයි දේශපාලන බලවතුන් සම්බන්ධයෙන් නීති ක්‍රියාත්මක වීමේ ක්‍රමවේදය ලංකාවේ. ඉතින් මෙතෙන්දි දැන් මේ මෙතෙන්දි තිබුණ හොඳටම තිබුණා කෙනෙකුට මේ නඩු මේක නැවත වරක් මේ චෝදනා පත්‍රයේ මේ මුදල් ලැබුණා පැහැදිලිවම මෙයාගේ account එකට. ඒ නිසා මේක මුදල් ලැබුණු දිනය පිළිබඳ ගැටලුවක් තිබුණා. දිනය කවද්ද කියන එක පිළිබඳ ස්ථිරතාවක් නැහැ කියන එක. හරියට දිනය හොයලා බලලා ඉවරලා බැංකුවේ කාර්යාලය තියෙනවල මේ නීතිපති දෙපාර්තමේන්තුවට ඕනම වෙලාව ගන්න පුළුවන් දේවල්. ඉතින් ඒක බලලා හරියට මේක චෝදනා පත්‍රේ නැවත රසකස් කරලා ඉවරලා නැවත චෝදනා පත්‍රයක් සකස් කරලා ඒක මහා අධිකරණයේ අධිචෝදනා පත්‍රයක් හැටියට ගොනු කරන්න තිබුණා. ඉතින් එහෙම කරන්නේ නැහැ. දැන් එහෙම කිරීමේ හැකියාව පිළිබඳ කවුරුවක් කතා කරේ නැහැ. ඔය දැන් නීතිඥ ප්‍රජාව කියලා මහ විශාල ලක්ෂ දහස් ගාණක් ලංකාවේ ඉන්නවා. ඒ කවුරුවක් මේ ගැන කතා කරේ නැහැ. ඊළඟට පාර්ලිමේන්තුවෙත් ඉන්නෝ ඒ ආණ්ඩු පක්ෂයේ විරුද්ධ පක්ෂයේ තව മന്ത്രിවරු විශාල සංඛ්‍යාවක් ඉන්නෝ නීතිඥවරු. හරි ඉතින් ඔය නීතිඥවරු සාමාන්‍ය නීතිඥවරුනේ ඔය ජනාධිපති නීතිඥ කියලා ඔය ඔළුව උඩ තුවාය තියාගෙන ඉන්න කට්ටියත් ඉන්නෝ. ඉතින් ඒ කවුරුවක් මේ ගැන උනන්දුවක් දැක්වුවේ නැහැ. අන්තිමට මොකද වුනේ? ඒක හැමම අයාලේ ගියා. පස්සේ මේ සම්බන්ධයෙන් නැවත නඩුවක් පවරනෝ නාගානන්ද කොරුචුවක් මහත්මයා විනිවිද පදනම් වෙනුවෙන් ශ්‍රේෂ්ඨ අධිකරණයේ නඩුවක් පවරනවා ජයන්ත ජයසූරයට විරුද්ධව. ජයන්ත ජයසූරයේ දවසවල නීතිපති, එතකොට කලින් නීතිපතිවරයාට විරුද්ධව නඩුව පවරනෝ. මේ ඒ නඩුවේ ඉල්ලන්නේ ශ්‍රේෂ්ඨ අධිකරණයෙන් ඉල්ලීමක් කරනෝ රිටාඥාවක් නිකුත් කරන්න කියලා නීතිපතිවරයාට එරෙහිව මේ නඩුව වහාම පවරන්න කියලා. පවරලා ඒ කියන්නේ අධිචෝදනා පත්‍රය සංශෝධනය කරලා එහෙම නැත්නම් අලුතින් අධිචෝදනා පත්‍රයක් සකස් කරලා මේ රවි කරුණානායකට විරුද්ධව මහා අධිකරණේ නැවත නඩු පවරන්න කියලා මෙම චෝදනාව සම්බන්ධයෙන්. නමුත් මෙතෙන්දී දැන් මේක විභාගයට අරගෙන ඉවර වෙලා දෙහි දෙනිය විනිශ්චකාරවරයා දැන් මෙතන නඩු තීන්දුව දෙනවා. එයා කියනවා මේ වගේ දැන් එයා ඉදිරියේ නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල්වරයා ඇවිල්ලා කරුණු ඉදිරිපත් කරා ජයසූරිය වෙනුවෙන්. එතෙන්දී විවිධ නඩු තීන්දුව ගෙන හැරපාලා කිව්වේ මේකට මූලික විරෝධතාවක් ගෙනාව මේක මේ නඩුව ගෙන එන එක ගෙනලා තියෙන ප්‍රමාදයි කියලා. ඊළඟට පාර්ශ්වකරුවන් එක් කරලා නැහැ, අවශ්‍ය පාර්ශ්වකරුවන් ඔක්කොම එකව කරලා නැහැ කියලා. ඊළඟට අන්තිමට කියනවා මේක නිෂ්ඵලයි කියලා මේ නඩුව. හරි. එතකොට
දැන් මෙතන ප්‍රමාදය කියන්නේ 2015 මේ මේ නඩු තීන්දුව දුන්නේ. දැන් අවුරුදු දෙකකට පස්සේ තමයි මේ නඩුවට මේ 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 නාගරණ කොටක් මහත්මයා මේ නඩුව පවරන්නේ. දැන් ශ්‍රේෂ්ඨාධිකරණය මේක ප්‍රමාදයි. අවශ්‍ය පාර්ශ්වකරුවන් එක් කරලා නැහැ. ඒ නිසා සියලු පාර්ශ්වකරුවන් එක්කව කරලා නැහැ කියලා මේක ප්‍රතික්ෂේප කරලා දානවා. දැන් මෙතෙන්දී තියෙන ප්‍රශ්නේ තමයි මේ ප්‍රමාදය පිළිබඳව ප්‍රමාද විය යුතු නෑ හරියට මේ નિયમિત වෙලාවල් අනුගමනය කරන කාල වේලාවල් දීපුවා ඒ ඇතුළත ඒ කටයුතු කෙරෙන්න ඕන කියන කාරණාවට මේ නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් වලින් නඩු තීන්දුව ගණනාවක් ශ්‍රේෂ්ඨාධිකරණයට ඉදිරිපත් කරලා මේව ඉදිරිපත් කරලා පෙන්නුම් කරන්න ලැබුවා. ඒ අනුව ශ්‍රේෂ්ඨාධිකරණය කිව්වා ඔව් මේවා නඩු වල මේ එහෙම තමයි කෙරෙන්න ඕනේ ඒ નિયમિત වකවානු තියෙනවනේ ඒ වකවානු වලට මේ නඩු පැවරෙන්න ඕනේ කියලා. දැන් ප්‍රශ්නේ තියෙන මේකයි. දැන් මේ වගේ නීති රීති ශ්‍රේෂ්ඨාධිකරණයටත් තියෙනවා. මේ යම් යම් මේ නඩු පැවරුවාම ඒ නඩු අහල ඉවර කරන්න ඕන කාල පරිච්ඡේද තියෙනවා. මට ප්‍රශ්නයක් තියෙනවා මෙතෙන්දී ශ්‍රේෂ්ඨාධිකරණයත් ඒ වැඩේ කරනවද කියන එක. ශ්‍රේෂ්ඨාධිකරණෙන් ওই වැඩේ කරන්නේ නැහැ. ඒ નિયમિત කාල පරිච්ඡේද වල ඇතුළත නඩු අහල ඉවර කරන්න ඕනේ කියන දේ කරෙන්නේ නැහැ ලංකාවේ. ඉතින් දැන් මේකයි තියෙන කතන්දරේ. දැන් මේ නඩුවේ පාර්ශ්වකරුවන් එක් නොකිරීම එක හේතුවක් ඇටියට ගත්තට මේ මුදල් ආවේ රවි කරුණානායකගේ account එකට. ඉතින් මේ නිසා මේකේ අවශ්‍ය පුද්ගලයා මේ නඩුවේ ඉන්නෝ රවි කරුණානායක. වෙන කවුරු මේ අපට අවශ්‍ය වෙලා තිබුණේ එයා පවණයි. ඉතින් එයාගේ මුදල් එයාගේ account එකට ආපු මුදල් සම්බන්ධයෙන් මේ වෙනත් අය මේකට නඩුවට join කරලා නැහැ කියන එක නීති මූල ධර්මයක් පමණයි තියෙන්නේ. ඒ වැදගත්කම තියෙන නීතිමය වැදගත්කමක් පමණයි. නමුත් කරුණාමය වශයෙන් බැලුවොත් රවි කරුණානායකයි සල්ලි ලැබුවේ. එයාගේ ඉනෝටයි මේ සල්ලි වැටුනේ. ඉතින් ඒ නිසා එයාට විරුද්ධව තමයි මේ ක්‍රියාත්මක වෙන්න ඕන. දැන් මේ අනුව මේ නඩුව නිෂ්ප්‍රභා කරනු ලැබුවා 2017 ප්‍රමාද මේ නඩුව පැවරීම ප්‍රමාදයි. ඒ නිසා මේක බාර ගන්න බෑ මේ කියන කාරණාව. දැන් ඒක එතෙන්ට ගිහලා දැන් ඒක ඉවරයි. දැන් ඊට පස්සේ 2010 මේ තීන්දුවෙන් පස්සේ දැන් ඉතින් ඒ ගැන නිහඬතාවක් තියෙන්නේ. දැන් ඒ නිසා රවි කරුණානායක හිතනවා වෙන්න පුළුවන් දැන් ඉතින් මේක ඉවරයිනේ මේක දැන් ආයේ එන්නේ නැහැ කවදාවත් මෙහෙම නඩුවක් ආයේ පැවරෙන්නේ නැහැ. ඒ නිසා මම ඒකෙන් සම්පූර්ණ නිදහස් කියලා. හරි. නමුත් මට කියන්න තියෙන්නේ නෑ. එයා එහෙම නිදහසුන්නේ නෑ. හරි. දැන් ඔය මෙතන මේ නඩුවෙන් එයා නිදහස් කරව විතරයි. හරි. දැන් මට කියන්න තියෙන්නේ දැන් මේත්තේදී අපි තේරුම් ගත යුතු සාමාන්‍ය මිනිසුන් හැටියට අපි තේරුම් ගත යුතු කාරණාව මිනිසුන්ට තේරෙනවා. මොකද්ද? රවි කරුණානායකගේ කවුන්ට් එකට සල්ලි ආවා. නමුත් එයා නඩුවෙන් නිදහස් වෙනවා. සල්ලි ඕපු මිනිහා ඉවේ යනවා. දැන් ඊ විතරක් නෙමෙයි රවි කරුණානායක. ඊට පස්සේ මේ විනිමය පාලන පනතත් එයා මෙතෙන්දී අහෝසි කරා. විනිමය පාලන පනත අහෝසි කරන ගමන් එයා කිව්වා මේ අතීතයටත් බලපාන විදිහට මේක අහෝසි කරන්න ඕනේ කියලා. මොකද එයිත් මේක ඉන්න කොනක එයාගේ නඩුත් තියෙන නිසා අතීතයටත් බලපාන විදිහට මේක අහෝසි කරන්න කියලා කිව්වට පස්සේ නහොත් ශ්‍රේෂ්ඨාධිකරණය ඒ කොටස බාරගත්තේ නැහැ. ඒ අතීතයට බලපාන කොටස බාරගත්තේ නැහැ. එතෙක් පවරපු නඩු එතෙක් පැවති නීති යටතේ විභාග කරන්න කියලා නියෝග කරා. එතනින් පස්සේ පනත අහෝසි කරනු ලැබුවා. හරි. දැන් එතකොට මේගොල්ලෝ මේ මුදල් ඇමතිවල ඉන්න කාලේ මේගොල්ලෝ අහු නොවන විදියට වැඩ කරගන්න හැටි මේගොල්ලෝ දැනගෙන හිටියා. ඒ අනුවට ඒවට බලපාන නීති රීති පවා ඒගොල්ලෝ අහෝසි කරන තත්ත්වයකයි හිටියේ. ඉතින් එහෙම තමයි කරේ. දැන් එතකොට දැන් ඊළඟට අපි ඉදිරියේ තියෙන ප්‍රශ්නේ තමයි එතකොට රවි කරුණානායක මේ වගකීමෙන් සම්පූර්ණයෙන්ම නිදහස්ද කියන එක. හරි. මට කියන්න තියෙන්නේ නෑ. දැන් මේ දැන් විනිමය පාලන පනත වගේ පනත් දැන් ලංකාවේ දැන් ඒක තිබිලා අහෝසි කරලා තියෙනවා. දැන් ප්‍රශ්නේ තියෙන්නේ මේ අනපන මේ නඩු නිමිත්තක් ඇති වුණාට පස්සේ ඒ නඩු නිමිත්තට විරුද්ධව නඩු පැවරීම කොයිතරම් කාලයක් ඇතුළත කරන්න ඕන කියන කාරණාව පැහැදිලි කරන පනතක් තියෙනවා. ඒ කියන්නේ ඒකට කියන්නේ මේ කාලාවරෝධ පනත කියලා. ප්‍රිස්ක්‍රිප්ටිව් ඕඩිනන්ස් කියන එක. ඒ කියන්නේ කාලාවරෝධ පනත තියෙනවා. දැන් මිනි මරුණක් නම් අවුරුදු 20යි, ගිවිසුමක් නම් අවුරුදු 5යි, 6යි, ඔහොම ඔය විදිහට ඒක සටහන් කරලා තියෙනවා. ඒතකොට ඒ කාල පරිච්ඡේදය පැනනට පස්සේ නඩු පවරන්න බෑ කියන එකයි එකෙන් කියන්නේ. එතකොට දැන් ප්‍රශ්නේ තියෙන්නේ දැන් මේ රවි කරුණානායක බලන් ඉන්නවා. දැන් මගේ නඩුව කාලාවරෝධ වෙලා මේකට විරුද්ධව දැනට නඩු ගන්න බෑ කියලා. ප්‍රශ්නේ තියෙන්නේ මෙතනින් එහාට දැන් මේ තියෙන අර්බුදකාරී අවස්ථාව පහු වෙලා අනිවාර්යයෙන්ම වෙන අලුතෙන් රජයක් බලයට පත් වෙනවා. ඒ රජයේ බලයට පත් වුණාට පස්සේ නීතිය සැමටම සමසේ ක්‍රියාත්මක වීමේ අවශ්‍යතාවය තියෙන රජයක් බලයට පත් වුණොත් එහෙම ඒගොල්ලන්ට පුළුවන්කම තියෙනවා මේ කියන ප්‍රෙස්ක්‍රිප්ටිව් ඕඩිනන්ස් එහෙම කාලාවරෝධී පනත කියන එක එක්ක අහෝසි කරලා දාන්න පුළුවන්. සම්පූර්ණයෙන්ම අහෝසි කරලා දානවා. එතකොට ඕනම නඩුවක් ඕනම කාලයක පවරන්න පුළුවන්. එහෙම නැත්නම් පැවරීමට අවශ්‍ය නඩු මොකක්ද? මේ දේශපාලනඥයෝ මේ නඩු පැවරීම වැළැක්වීම සඳහා තමන්ට විරුද්ධව නඩු පැවරීම වැළැක්වීම සඳහා ගත් ක්‍රියාමාර්ග මොන තියෙන අවස්ථාවල් සොයලා බලලා ඒ නඩු නැවත පැවරිය හැකි වෙන පරිදි මේ මෙම කාලාවරෝධ පනත සංශෝධනය කරන්න පුළුවන්.
කාලාවරෝධ පනතට සංශෝධනයක් ගෙනාවා පස්සේ ඔය අනුක්‍රම ව්‍යවස්ථාව සංශෝධනය වගේ තුනෙන් දෙකේ බලය එහෙම තුනෙන් දෙකේ ඡන්දය එහෙම නැත්නම් ජනමත විචාරය මේ මොකුත් ඕන වෙන්නේ නැහැ. මේ පාර්ලිමේන්තුවේ වැඩි ඡන්දෙන් සම්මත කරන එක පමණයි තියෙන්නේ. ඉතින් එතකොට මම කියන්නේ මෙන්න මේ දේ තමයි ඉදිරි කාලයේදී ජනහිතවාදී රජයක් බලයට පත් වූහොත් ඒ කියන්නේ නීතිය හැමෝටම සාධාරණව ක්‍රියාත්මක වෙන එක සමානව ක්‍රියාත්මක වෙන වීම දක්වා ඒ සඳහා කටයුතු කරන රජයක් බලයට පත් වූත් මේ වැරදි කරපු මිනිස්සු හැම කෙනෙක්ම නීතිය යටතට පත් කරන්න නම් කළ යුතු දේ තමයි මෙන්න මේ කියන කාලාවරෝධි පනත අහෝසි කරලා දාන්න ඕන දාලා මේ දූෂිතෙන්ට විරහිව නැවත නඩු පවරන්න ඕන. දැන් මෙතෙන්දි මේ නඩු මේ ජයන්ත ජයසූරියට එරෙහිව නඩු පැවරුවේ නාගානන්ද කොළිතුවක්ක මහත්තයා පමණයි. නීතිඥවරු දහස් ගාණක් ඉන්න රටේ ඒ අධිනීතිඥවරු විශාල සංඛ්‍යාවක් ඉන්න ඒ මදිවට ඔය තුවායක් ඔළුවේ දාගත්ත ජනාධිපති නීතිඥවරු කියන කට්ටියත් ඉන්න රටේ ඒගොල්ලෝ මේ වගේ කරුණු පිළිබඳව උනන්දුවක් දැක්වුවේ නැහැ. ඉතින් මේ වගේ නඩු කටයුතු ගැනීම ඉතාම විරලයි. ඉතින් මේ විරල නඩු කටයුත්තක් තමයි මේ නාගන්ත කොටුවත් මහත්තයා විනිවිද පදනම් වෙනුවෙන් ගෙනල් තිබුණේ. ඉතාම වටිනා නඩුවක් මේක. මේකේ වටිනාකම තේරුම් ගන්න පුළුවන් වෙන්නේ යම් දවසක මේ තියෙන කාලාවරුද්ද පනත සංශෝධනය කළා නැවත වරක් රවි කරුණානායකට එහෙව නඩුවක් ගෙනල්ලා ඔහුට මේ වරද සම්බන්ධයෙන් දඩුවක්